Hello. ඔව්. කොහොමද ඉතින්? අම්මට වැඩේ හරිද බං? එලකිරි එලකිරි මං කොල්ලට කෝල් එකක් දාන්නම්. ඌ බලන් ඇත්තේ මේ දවස් ටික නන්නත්තාරලා ඉන්න කිව්ව බං. හරි හරි මං ඌට කෝල් එකක් දාන්නම්. හරි මචං thank you. කවුද බල බලන්නේ මේ මහරය කෝල් කරන මල පෙරේතයා. අම්මට සුදු අයියනේ. ජොබ් එකේ වැඩේ හරි ගිහිල්ලා වගේ. ආන්සර් කරලා බලන්න ඕන. හෙලෝ. ඔව්. හෙලෝ. ඔව් උඹ තාම නිදිද බං? නෑ වරුසා වහිනවා අම්බානෙට. ආ උඹේ ජොබ් එකේ වැඩේ හරි බං. ඊ ජොබ් එකේ වැඩේ හරිය? දැන් එන්නේ? දැන් එන්න එපා. දැන් රෑ මැද මොකේද එන්නේ? උඹ උදේ වරෙන්. උදේ වරෙන්. දැන් උඹ උදේ එනකොට මං වැඩේ ඔක්කොම පැත්ත හදලා තියන්නම්. උඹ උදේ වරෙන්. එහෙනම් මං හෙට උදේ පාන්දර කෝච්චියේ බුස්සරණේ කියලා නගිනවා. ආ හරි හරි හරි. අඩ වෙන පතාක බිල්ඩින් අපේ ගමේ නේම නෑනේ. අල්ල පතෝල මන් නොක්කා නිකන් ගණ්ඩ බෑනේ. SPA board අස්සේ බණ්ඩා ගියේ නෑනේ. මහත්තයාට වඩා නෝනා එලි පහින්න රෑනේ. කොළඹ 9න් 5. මිනිහා කිව්වේ 12න් 5 කියලා. බලන්න 12න් 5 තමයි. මෙතන තමයි ප්ලේස් එක. තට්ටුවක් දාලා බලමු. තට්ටු කරන්නාට දොර ඇරෙයි කියලා තියෙනවා. 12න් 5 දාලා බලමු. සුදු අයියා, සුදු සුදු අයියේ, කතරගම අයියේ, කතරගම අයියේ මං ආවා. සුදු අයියේ, සුදු අයියේ. මොකද? ආ? Why bro? ආ? මුන් මොකද්ද ගොන් හරකේ? මේක සුදුල නෑ බ්‍රෝ, මේක ඉන්නේ බෝඩිමේ සීන් එකේ ඉන්න කොල්ල බ්‍රෝ. අයියේ මේ අනේ රත්තරන් අයියේ මේ කුසල් අයියේ ඉන්නේ මෙහෙත් දන්නේ නෑ නේ. බ්‍රෝ මේකේ කුසල් නෑ, මේකේ ඉන්නේ කුසල් මෙන්ඩිස් මගේ ක්ලාස්මේට්. බ්‍රෝ බ්‍රෝ මොකද ආ? මේ මේකේ ඉන්නේ කුසල් මෙන්ඩිස්ලා මේ ඔය අතල ගෙම්බෙක් ඇවිල්ලා. ඒ දෙනානේ වරෙන් වරෙන්. ආ. මේ මගේ කොල්ලෙක්. අනේ මොකටද ගහන්නේ අපිට? වරෙන් බං මූට මේ දැකලා තියෙන මේ කරන්නේ මූ මට දන්නේ නැද්ද මෙහෙම කවුද දැන කන් අඩි පැලෙන්න උඹ පලයන් මේ අපේ කොල්ලෙක්. ගොන් බිච්චා. මං උඹ යාළුවෙක් බං. මං වොෂ්රූම් එකේ පොඩ එන්න පරක් කරා මූ ඇවිල්ලා නෑ වෙලා මේ තියෙන්නේ මේ උඹේ කාමරේ. අර මම දැම්මා වොෂ් එකක් දාගෙන. කැප මෙත්තනේ. ආ ඉතින් දන්නවනේ ඉතින් ගොළමද බං. ඔඩෝ. සබන් කෑල්ල අනිවාර්යෙන් මේක තමයි බඩු කෑල්ල තියෙන්න ඕන. බලමු තියෙනවද කියලා. මෙන්න බඩු හම්බ වුණා. මට කිව්වේ මේක කාටවත් දෙන්න නැතුව සතියකට එකපාරක් ගන්නයි කියලා. සීතල හාදුවකින් දෙක පොල් තෙමපු. නානෝ නිදි වැදෙන්න නැති ඉඳපල්ල. මං හිතන්නේ මේ අරු මගේ සබන් කෑල්ල මේ ගාලා සුදු වෙනවා ඇති. හරි සබන් කෑල්ල දැන් දවස් දෙකක් ගියා බඩු ඉවරයි. අර මොනවද දන්නේ මුන් කරන්නේ? සබන් කෑල්ල විනාශ කරලත් දන්නේ නෑ අත්තලම. දවස් දෙකක් ගියේ නෑ ඔක්කොම ඉවරලා යන්නේ. මුන් මොනවද දන්නේ කරන්නේ? අද හොරෙන් බලන් සිටින්න ඕන. දෙන්න උඹලාට වැඩක්. සුවඳ සබන් ඇඟ ගාලා හායි හායි. මුකිලින්දෙන් දිය ඇදනාලා හැඩවැඩ වෙන්න ඔයා ලස්සන තලු පළඳා එනවා ඔබව සොයා. සුවඳ සබන් ඇඟ ගාලා හායි. සබන් කෑල්ලෙන් කරන දේවල්. අර මෝඩෙම කරන්න මේ බුරි මෝලෙත් ගාලා. අනේ සපත්තු දෙකත් අතොල්ල නෑ මේ ගස්පල්ලා. අම්මට උරු බඳ. අනේ සතියකින් එන්නේ නේද? උගේ සබන් කෑල්ල මාර සුවඳක් තියෙනවා. අර මාස ගානක් හෝදුම් නැති ජොකා නේද මගේ සබන් කෑල්ල දාලා අතුල්ලන්නේ. අයියෝ. මොකද බං අම්මට සබන් කෑල්ලක් තියෙනවා. අම්මට උඩු මූණ නැන්දම්ම ලස් දීලානේ බං. බලමු. ගමේ කාවත් මගේ සබන් කෑල්ලට කරදරයක් කරන්න නැති වෙති. අද පට්ට සුවඳයි බාත්රූම් එක ඈ. බලයි මොකද්ද මේ අලුත් සුවඳ කියලා. අයියෝ නැන්දම්ම දුන්නු සබන් කෑල්ලෙන් මු ටොයිලට් එකත් හෝදලා උනේ. අයියෝ මං කාපා. සුවඳ සබන් ඇඟ ගාලා හායි හායි. මේ තියෙන්නේ බෙදාගෙන ආපු සබන් කෑල්ල. බලන් ටික හෝදන්න ඕන. ච මෙන්න සබන් කෑල්ල. පෙන එනවා වලන් ටික අද හෝද ගන්න පුළුවන්. යම් මෙන්න කුණු ටික යනවනේ. කොපට ගන්න. ච මෙත කුණු ටික යන්න අද හෝදන්න පුළුවන්. ඕක මට හොරා හංගගෙන සබන් කෑල්ල. හිටපන්කෝ. මම මේක ආපහු හෝදලා බාත්රූම් එකෙම ගෙනින් තියනවා. මොකද කරන්නේ වලන් හෝදනවද? වතුර පොඩ්ඩක් බොන්න ඕනේ. අනේ දෙන්නකෝ අක්කේ. බිම් නැද්ද? මල්ලි මේ සබන් පොඩ්ඩක් තමයි තියෙන්නේ. යකෝ සබන් කෑල්ල දෙන්නේ තෝ වළං මැද්දේ මේකෙන්ද ගෑණියේ. දැන් තම දුන්නු සබන් කෑල්ල මාව මරන් කාපියන් තොපි..